මේ වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න පුළුවන් රීචාර්ජබල් ලැම්ප් එකක් හදාගන්න විදිය, BMS බෝඩ් එකක් පාවිච්චි කරන විදිය, ලිතියම් අයන් බැටරි පැක් එකක් හදාගන්න විදිය. අපි බලමු මේ වගේ රීචාර්ජබල් ලැම්ප් එකක් කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන වැඩ කරන රීචාර්ජබල් ලැම්ප් එකක්. මම ඔයාලට මේකේ පවර් ස්විච් එක ඔන් කරලා වැඩි කරලා පෙන්නන්න. මොකුත් ලයිට් වැඩ කරන්නේ නැහැ. පත්තු වෙන්නේ නැහැ. වගේ මෙතන මේ ස්විච් එක තියෙනවා ලයිට් මෝඩ් දෙකට මාරු වෙන එකේ වැඩ කරන්නෙත් නැහැ. වගේම ලයිට් මුකුත් පෙන්වන්නෙත් නැහැ. අපි 230 වෝල්ටේජ් එක ඉන්පුට් කරලා බලමු මේක වැඩ කරනවද කියලා. මම දැන් මේ විදිහට 230 කේබල් එක මෙතනට ඉන්පුට් කරනවා. ඉන්පුට් කළා මම පවර් එක දෙනවා. ඔයාලට පෙන්නනවා මේකේ charging indicator එක වැඩ කරන්නේ නැහැ. charging indicator එකේ ලයිට් එකේ මොකුත්ම පෙන්වන්නේ නැහැ. ඒ වගේම මේක ඔන් වෙන්නේ නැහැ. අපි මේකට DC 12 වෝල්ට් ඉන්පුට් කරලා බලමු මේක වැඩ කරනවාද කියලා. හොඳට මොටර මේ වගේම සුබ දවසක්. ඉන්පුට් කරනවා මේ විදිහට. ඕන් කරගන්න 12 වෝල්ට් තමයි දාලා තියෙන්නේ. ඔයාලට පේනවා මේකේ charging indicator ලයිට් එක පත්තු වෙනවා. හැබැයි මේකේ ලයිට් මොකුත් වැඩ කරන්නේ නැහැ. සාමාන්‍ය ප්‍රොටෙක්ෂන් තියෙනින්ද එහෙම කොහොමත් charging වෙද්දී මේ charge වෙන උනාට ලයිට් නම් පත්තු වෙන්නේ නැහැ. ඒක වෙන්න පුළුවන් ඕනේ රීචාර්ජබල් ලැම්ප් එක ගොඩක් ඒවා. හොඳ ඒවා. ඒ උනාට මේක මම හිතන්නේ බැටරියට වෝල්ටේජ් එක අල්ලන්නෙම නැහැ. ඔයාලට පේනවා ලයිට් එකත් රෙඩ් වෙලා යනවා. මේකේ ලයිට් එක පත්තු වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට බැටරිය තමයි ඉෂුව එක ඇත්තේ. අපි ගලවලා මේක බලමු මොකක්ද අපිට කරන්න පුළුවන්. බැටරිය රීප්ලේස් කරගන්න පුළුවන් වෙයිද බලමු. මේක අපි හදාගන්න කොහොම හරි. මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න කියලා හැමෝගෙම ඉල්ලනවා. එතකොට ඔයාලට රීචාර්ජබල් ලැම්ප් එක හරියටම රිපෙයාර් කරගන්න විදිය දැනගන්න පුළුවන්. වෝල්ටේජ් එකක් දීලා බැටරිය charge කරනවද බැටරිය වෝල්ටේජ් එකක් තියනවද කියලා පොඩ්ඩක් check කරගමු. ඔයාලට පේනවද දන්නේ මේකේ contact වල ප්‍රශ්නයක් තියෙනවා. මෙතන මේ 230 zoom කරලා පෙන්නන්න බලන්න. මේ තියෙන 230 volt input jack එකේ මේකේ contact වල ප්‍රශ්නයක් තියෙනවා. ඊයන් ගැලවිලා වගේ. අනිතන් එතන ලූස් කනෙක්ෂන් එකක් තියෙනවා. මට දැනට නම් ඒක විතරයි තියෙන්නේ. බෝඩ් එකේ ප්‍රශ්නයක් තියෙනවා කියලා අපි බලමු. තව ඒ වගේ කන්ටැක්ට් වල ප්‍රශ්නයක් තියෙන දැන් තියෙනවද කියලා. මට පේනවත් දැන් මෙතන බෝඩ් කැරිලා තියෙනවා. නම්බර ඩස්ට් එක කරන්න වෙන ලොකු ප්‍රශ්නයක් වෙන්නේ. බලමු මෙතන මොකක් හරි තිබිලා ගැලවිලා තියෙනවද ඇතුලෙන් කන්ටැක්ට් එක කියලා එකත් බලමු. නැත්නම් අපි ටෙස්ට් කරලා බලමු මේකේ මොන හරි පාර්ට්ස් පිච්චිලා තියෙනවද. අපි බලමු මේකේ ට්‍රබල් ෂූට් එක කොහොමද මොකද්ද ප්‍රශ්නේ කියලා. ඒක හදාගන්න. මුලින්ම බැටරි වෝල්ටේජ් එක මැනගෙන ඉන්න. මේ විදිහට මල්ටිමීටරය අරගෙන බැටරි වෝල්ටේජ් එක මැනගන්න. ඔටෝ මේ නෝමල් මැනුවල් මල්ටිමීටර් එක DC වෝල්ටේජ් එකට දාගෙන මැනගෙන බලන්න වෝල්ටේජ් එක. බලන්න පේනවා මේකේ වෝල්ටේජ් එක ඇත්තෙම නැහැ. මේකේ ඕම් රේන්ජ් එකකට යනවා. ඔටෝ රේන්ජ් මල්ටිමීටර් වල තියෙන ලෝ බජට් ඔටෝ රේන්ජ් මල්ටිමීටර් වල තියෙන ප්‍රශ්නේ තමයි රේන්ජ් එක මාරු වෙන එක. අපි චේන්ජ් කරාට එයාට ඩීටේල්ස් එක ගන්න බෑ නම් එයා රේන්ජ් එක මාරු කරනවා. ඔයාලට පේනවා 0.1 තියෙන මේකේ වෝල්ටේජ් එක ඇත්තෙම නැහැ. බැටරි එක ඩෙඩ් වෙලා ඇත්තේ ගොඩක් වෙලාවට. මේක හදාගන්න බැරි මම හිතන්නේ මේ බැටරි එක ගොඩක් කල් යූස් කරන්න නැති. මේක අපි මේකට බලමු මේ charging voltage එක එනවද කියලා 230 ඉන්පුට් කරලා. ඔයාලට පේනවා සාමාන්‍ය ටිකක් quality එකට හදපු ලැම්ප් එකක් මේක. මොකද බැටරිය කොහොම පින් වලින් තියෙන්නේ. සාමාන්‍ය ටිකක් Chinese වලට quality එක හදලා තියෙනවා.
මේක පිවුස් එක ටෙස් කරල බලු වැඩ කරනවාද කියලා පිසිකල්ලඟ පේනෑම ගුඩ මේජ්ජක් කෙලා කියලා ඔපන් වෙලා කියලා මේක මීටකින් චෙක් කරල බලමු පොකට ඉන්න පිවුස් එක වැඩ කරනවා මේකට බැට්‍රිය සම්බන්ධ කල බැට්‍රී චාජින් නෝල්ටෙජ් එක මැනගෙන බලන්න මේ විදිහට 230 වෝල්ටේජ් එක දීලා චෙක් කරලා බලනවා උන්ට පේනවා චාර්ජින් ඉන්ඩිකේටර් ලයිට් එක නම් පත්තු වෙනවා බලමු බැටරියට චාර්ජින් වෝල්ටේජ් එක එනවාද කියලා වලට පේනවා 5.1 වෝල්ටේජ් එකක් එනවා සැකිට්ගේ වෙන ප්‍රශ්නයක් යන්න අපි වරුම් බැට්‍රියට ටිකක් ටාජි නෝල්ට එක අල්ලනවාති කියලා බැට්‍රිය මේ විදියට තියලා අපි මේකට 230 දීලා බැලුවා ඉන්පුට් කරලා මේක වැඩ කරනවා සර්කිට් එක බැටරිය තමයි කියන්නේ ප්‍රශ්නේ තියෙන්නේ 5 වෝල්ට් අවුට් වෙනවා ඔයාලට පෙන්නන්නේ මේක මේ බැටරිය උනට ලිතියම් අයන් බැටරි එකක් රීප්ලේස් කරලා හදාගන්නේ කොහොමද කියලා මේක කල්පගත්මත් වැඩි වෝල්ටේජ් එකත් මේකට හොඳ ඇම්පියර් එකක් එනවා මේ බැටරිය මේ 1.6 ඇම්පියර් මේක 1.6 තියෙන 1600 මිලි ඇම්පියර් තියෙන්නේ මං ඔයාලට මේක පත්තු කරලා පෙන්නන්නම් මේකෙන් අපිට මේක ලයිට් එකත් ටෙස්ට් කරගන්න පුළුවන් මේ විදිහටම මං ඔයාලට මේක ජැක් එකකින් දැන් කනෙක්ට් කරගෙන මේක ටෙස්ට් කරලා පෙන්නන්න ඊට පස්සේ අපි මේකේ මේ normal battery එක අයින් කරලා lithium ion battery එකට replace කරමු ස්විච් එකකුත් තියෙනවා මේකේ ලිතියම් අයන් බැටරි පොසිටිව් පින් එක පොසිටිව් වයර් එක සෙට් කරලා නෙගටිව් එක මෙහෙම සෙට් කරගන්න පුත් මට පේනවද දන්නේ නැහැ මේකේ මේ LED chip light එක පත්තු වෙනවා මේ අතින් වයර් එක බුරුල්ලා තමයි හෙල්ලෙන්නේ යෝගී බෙලියඩ් වැඩි කරගන්න පුළුවන් ඔයාලට පේන එක ලිතියම් අයන් බැටරි එකකින් කොහොම පවර් එකක් ගන්න පුළුවන්ද කියලා මේ ලැම්ප් එක. ඔගේ මේකේ අපි ස්විච් එකකින් අනිත් ලයිට් එකක් මාරු කරගමු. පේන මැද්දේ ලයිට් එක එළියේ. නියොන් ලයිට් එකක් එනවා මේ LED ඇතුලේ තෝගේ චිප් ලයිට් ඇතුලේ ඇත්තේ පටිය වගේ. අපිට ඒකෙත් එළියට වැඩි කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ බැටරියක් වගේ නෙමෙයි මේ බැටරිය වල හොඳ කල්පවැදුමක් තියෙනවා ලිතියම් අයන් වල ඒ වගේම ඊට වඩා ලොකු ඇම්පියර් ගණනක් ගන්න පුළුවන් මේ මිලෙන් වැඩි මේ ලිතියම් අයන් බැටරි මේ බැටරි එකට වඩා ඒ වගේම මේකට ඉතින් BMS එක පාවිච්චි කරන්න වෙනවා වෝල්ටේජ් එක charge කරගන්න ඒ වගේ දේවල් කරගන්න මේ බැටරි වලට එහෙම ප්‍රශ්නයක් නැහැ ඕවා charge වුණා කියලා කොහොමත් මේක charge වෙන එක නවතිනවා මේකටත් අපිට එක බැටරියකට 5 වෝල්ට් දීලා charge කරගන්න පුළුවන් අපිට මේක BMS එක පාවිච්චි කරොත් අනිවාර්යෙන් කල්පවැදුම දීලා මොකද 2.8 වලට වඩා වෝල්ටේජ් එක අඩු වෙද්දි BMS එකකින් මේ බැටරි එකයි බෝඩ් එක අතර තියෙන සම්බන්ධතාවය නවත්තනවා. මම දැන් ලැම්ප් එකේ තියෙන මේ පවර් සර්කිට් එක ආයි සෙට් කරගන්නවා මේකේ බෝඩ් එකට මොකද පවර් සර්කිට් එක වැඩ කරන හින්දා. ඔයාලා ගාව තියෙන හැම රීචාර්ජබල් ලැම්ප් එකක්ම මේ ලිතියම් අයන් BMS එකට දාලා මේ බැටරි charge කරන් ඩිරෙක්ට් ගන්න බෑ 230 වලින්. මොකද සමහර මේ ඒවා බැටරි අයින් කරලා කරන්ට් එක දුන්නොත් එහෙනම් පිච්චෙනවා සර්කිට් එක. මේක නම් එහෙම නෑ මේකේ ප්‍රොටෙක්ෂන් තියෙන එක. අපි දැන් මේ ලිතියම් අයන් මේ බැටරි කැලි දෙකට වයර් දෙකක් පාස්සලා BMS එක පාස් කරමු මේකට. මේ තියෙන්නේ BMS බොන්ඩල් එක. මේක ගොඩක් ලේසි ඔයාලට මේක සම්බන්ධ කරගන්න. TP4060 කියන මොඩල් එක තමයි මේක. ඔයාලට පේනවා මෙතන මයික්‍රෝ USB පෝට් එකක් තියෙනවා. මම zoom කරන්න බලන්න.
මේ කියන ටයිප් C එනවා USB පොට් එක නැති කියනවා මේ මයික්‍රෝ USB පොට් එක කෙනෙක් ගොඩ ප්‍රයිස් එකකින් අඩුයි මට කොහොමද USB පොට් එක මම මේක පාවිච්චි කරන්නේ නැති හින්දා ඒක ගැටලුවක් නෑ මෙතන තියෙන මේ පොසිටිව් පැත්තයි නෙගටිව් පැත්තයි මේකට තමයි අපි ඉන්පුට් වෝල්ටේජ් එක දෙන්න ඕනේ එතකොට මේ මෙතන තියෙන මේ රෙසිස්ටර්ස් එක මාරු කරලා මේකේ ප්‍රතිරෝධය අපිට වෙනස් කරන්න පුළුවන් මේ තියෙන්නේ මේ ප්‍රොටෙක්ෂන් IC එක දැන් මේකේ TP 50ට normal model එකේ ඒ දේ නෑ IC එක විතරයි තියෙන්නේ අපිට protection මොකුත් නෑ මේ තියෙන්නේ ground පැත්ත මේ තියෙන්නේ positive පැත්ත මෙතන තමයි 5 volt in කරන්න ඕනේ අපි මේ තියෙන්නේ බැටරියට සම්බන්ධ කරන පැත්ත අපි මේ තියෙන බැටරියට සම්බන්ධ කරන positive පැත්ත මේ negative පැත්ත මේක අපිට lithium ion බැටරිය සම්බන්ධ කරන්න පුළුවන් ඒ වගේම මෙතනින් අපිට අපේ output එක ගන්නත් පුළුවන් මේ ප්‍රොටෙක්ෂන් තියෙන එකෙත් ඒ විදිහ තමයි වෙනසක් නැහැ. මෙතන අර වයර් හතරක් පාස්සන්න මේ ඉඩ තියලා තියෙනවා එකම පින් තමයි මේ තියෙන්නේ හැබැයි. මෙතන. රීප්ලේස් කරගමු බැටරි එක මේ බෝඩ් එකට. ලිතියම් අයන් බැටරි වලට මේ වයර් සම්බන්ධ කරන හරිම විදිය නම් මේක නෙමෙයි. ස්පොට් LED තමයි මේවට කරන්න ඕනේ මේ බැටරි වලට ගොඩක් හානි කරයි මේ විදිහට පවුත් එකෙන් පාස්සන එක. නැත්තම් මේ විදිහට පාස්සන්න අපිට මේ thermal paste එකක් තියෙනවා මං ගාව මේ paste එක නැහැ මේක මේ lithium ion battery වලට පාස්සන්න එන normal paste එක තමයි තියෙන්නේ මේ විදිහට අපි ඊයන් ඇල්ලුවේ නැත්තම් මම thermal paste එක පාවිච්චි කරන්නම් මේකට සාන හොඳ ඊයන් එකක් ගත්තොත් ගොඩක් වෙලාවට මේක පාස්ස ගන්න පුළුවන් බැටරිය රත් වෙන්න නොදී ගීට් එක අඩි කරට කමන්නේ නැහැ බවුත් එකේ බැටරිය රත් වෙන්න දෙන්න එපා ටක් ගාලා පාස්ස ගන්න මේක ගැලවෙන මඩුයි ගොඩක් වෙලාවට මෙතනට ඊයන් අල්ලන්න නැත්තම් පොඩ්ඩක් මෙතන තුවාල කරගත්තා නම් හරි පොඩ්ඩක් කියන්නේ වැලි කඩදාසියෙන් මේ පේපර් කටරකින් චුට්ටක් හීරුවනම් ගොඩක් වෙලාවට ඊයන් අල්ලනවා හොඳ ඊයන් වර්ග යන්න මම මේ බැටරිය පාස්සගෙන නම් ගත්තා ඒක ගැලවෙන්නේ නැහැ හොඳට පැස්සුණා මේ බැටරිය පොඩ්ඩක් රත් වෙලා තියෙනවා මේ පොසිටිව් පැත්තත් අපි එකට පාස්ස ගන්න වෙනවා අපිට අපි එතනට තියන් ටිකක් තියමු මේක ඔයාලට මේ විදිහටම පුළුවන් 12 volt බැටරි එකක් හදන්න මේකේ ග්‍රවුන්ඩ් පැත්තටත් වයර් එකක් පාස් කරගමු. අපි මේ TP 4060 සර්කිට් එකත් පාස් කරගමු බැටරි පින් ටිකට ඔයාලට කියන්න අමතකුණා මේකේ මේ LED බල්බ් දෙකකුත් තියෙනවා බැටරි charge වෙන එකයි full charge වෙන එකයි පෙන්වන්න ඉන්ඩිකේට් කරන්න මේ අවුට් කියලා තියෙන්නේ මේකෙන් තමයි අපි output voltage එක ගන්න ඕනේ දෙපැත්තේ තියෙන output දෙකෙන් දැන් මම මේක check කරලා බැලුවා අර මේ protection නැති board එකේ මේ battery pin charging pin දෙක out එකයි එතනින්මයි ගන්න තියෙන්නේ මේක එහෙම නැහැ මේකේ මේ protection එක තියෙන ඉඳ වෙනම මේ IC එක හරහා තමයි out එක එන්නේ දෙපැත්තේ මේ out කියලා තියෙන negative එකයි positive එකයි out wire විදියට ගන්න මේ battery කියලා තියෙන මැද්දේ ධන ඍණ wire එකට lithium ion battery සම්බන්ධ කරගන්න දැන් මේකට වයර් ටික පාස් කරමු
මංවලට කියල විදිරත වයටික වාසන් තියන මෙතන ධනයකට ඉන්පුට් අයරක මෙතන රනයකට ඉන්පුට් රින මෙතන අවුපුට් රින අවපිට් දන මේ බැටරී දනරන වයර්ලයින් දෙක මේක ඩබල් ටේප් එකක් ගහලා බලුවා මේක නම් මේ ඩබල් ටේප් එකක් නෙමෙයි මේකට තමයි බ්ලූ ටේප් එක කියන්නේ මේකෙන් තමයි ටීවී වල මේ LED බෑක්ලයිට් ස්ට්‍රිප් එක අලවගන්නේ මම ගාව ඩබල් ටේප් ඉවරලා හින්දා මේ ටේප් එක ගොඩක් ගණන් මේ වගේ රෝලක් යල් 1500ක් පයින්නෝ එන්න මේක තිය ඉවර වෙලා තියෙන බල්බ් වලට පාවිච්චි කරලා ටීවී වල මේකෙන් කෑල්ලක් කපාගෙන අලවගමු මේ මොකද මං ගාව දැනට ඩබල් ටේප් නැති හින්දා මම බැටරිය දනරින වයර් දෙක පාස්සගෙන තියෙන්නේ අපිට ඕන මල්ටිමීටරෙන් චෙක් කරන්න පුළුවන් මෙතන මේ පොසිටිව් පැත්තට නෙගටිව් පැත්තට අවුට්පුට් එක එනවද කියලා මල්ටිමීටරෙන් මේකේ වෝල්ටේජ් එක චෙක් කරලා පෙන්නන්න BMS බෝඩ් එකෙත් ඔයාලට පේනවා ඉන්පුට් වෝල්ටේජ් එක 3.8 එනවා ඔයාලට පේනවා අවුට්පුට් වෝල්ටේජ් එකත් 3.8 එනවා අපි දැන් මේ වයර් දෙකත් පාස් කරමු ඉන්පුට් වෝල්ටේජ් එක අපේ BMS එකේ මේකෙන්ම තමයි ඉතින් අපිට මේ ඉන්පුට් අවුට්පුට් දෙකම දෙන්න වෙන්නේ මොකද මේ සර්කිට් එක වැඩ කරන්නේ විදියටනේ ඒක වෙද්දී ඔයාලා බලයි එතකොට කොහොමද මේ ඉන්පුට් වෝල්ටේජ් එක අවුට්පුට් වෝල්ටේජ් එක එකට නියන්නේ මේ සර්කිට් එක වැඩක් නැහැ නේ තිබ්බට එහෙම නෙමෙයි ඒක වෙනුවට මම මේකට ඩයෝඩ් දාගන්නවා සර්කිට් එකට ඩයෝඩ් පාස් ගන්නවා එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ සර්කිට් එකට කරන්ට් එක යන්නේ එක පැත්තකට ඉන්පුට් වෝල්ටේජ් එක දෙද්දී ධන පැත්ත මේ වයර එක හරහා ධන වයරකින් මෙහෙට යනවා එතකොට මම ඩයෝඩ් එකක් දැම්මම මේක හරහා යන්නේ ආපස්සට එන්නේ නැහැ බැටරිය පැත්ත අපේ බෝඩ් එකට සම්බන්ධ කරද්දි මේ ධන වයරකට මම මෙතනට වෙනම තව ආයි ඩයෝඩ් එකක් දානවා පොසිටිව් පැත්තට. ඒ පැත්තට විතරක් යන්නේ. එතකොට මේ පැත්තෙන් වෝල්ටේජ් එක ගලන්නේ එළියට විතරයි ඇතුළට එන්නේ. ඒ විදිහට පුළුවන් අපිට වෝල්ටේජ් එක මැනේජ් කරන්න නැත්නම් මේකේ 5 වෝල්ට් ඉන් වෙද්දී සර්කිට් BMS එක හරහා නැතුව මේ පැත්තට ඉන් වෙලා බැටරිය charge වෙන්න පුළුවන් ඩයෝඩ් නොදැම්මු. ඒ මොනුත් අපේ BMS එකකින් වැඩක් නැති වෙනවා දාන්න. ඔයාලට මේකට ඉතින් නෝමල් ඩයෝඩ් පාවිච්චි කරන්න පුළුවන් IN 4000 එකේ රේන්ජ් එකේ ඕන එක. අපි මේකට ඩයෝඩ් එකක් පාස් කරගමු පොසිටිව් පැත්තට. මේ තියෙන ඩයෝඩ් එකේ ධන පැත්ත. මේ පැත්තට තමයි ධන ගලන්නේ ධාරාව. මේ තියෙන නෙගටිව් පැත්ත. දැන් මම මේ පොසිටිව් පැත්ත මේකේ පොසිටිව් පැත්තට පාස් කරනවා. මම දැන් වෝල්ටේජ් ඉන්පුට් කරන්න ඩයෝඩ් එකක් පාස් කරගත්තා මේ විදිහට. ග්‍රවුන්ඩ් එක අපිට කෙලින්ම ග්‍රවුන්ඩ් එක පාස් කරන්න පුළුවන් ග්‍රවුන්ඩ් එකේ කොහොමද වෙනසක් නැහැ දැන් ඉන්පුට් වෝල්ටේජ් එක මේ පැත්තට විතරයි ගමන් කරන්නේ මේ ඩයෝඩ් එක හරහා පොසිටිව් පැත්ත මම දැන් මෙතන මේ ඩයෝඩ් එක පාස් කරගත්තා මේ විදිහට වලට පේනවා මෙතන මේ 5 වෝල්ට් ඉන්පුට් එක මෙතනින් ඇවිල්ලා මේ TP4050ට BMS එක කරා එන්නේ ඉන්පුට් වෝල්ටේජ් එක මෙතනට එනවා. එතනින් බෝඩ් එක කරා බැටරිය charge වෙනවා. අවුට්පුට් වෝල්ටේජ් එක මෙතනින් මේ ඩයෝඩ් එක කරා එළියට යනවා. දෙක මාරු වෙන්නේ නැහැ. එතකොට ඩයෝඩ් දෙකෙන් යන පැත්ත නවත්තනවා. නැත්තම් මේ බැටරිය charge වෙන්නේ නැතුව කෙලින්ම BMS එක කරා නැතුව මේ ඩයෝඩ් එක කරා මෙහෙට එනවා. අපි ඩිරෙක්ට් වයර් එකක් ඇද්දොත් තනි ලයින් එකට. අවුට්පුට් පැත්තේ ඩයෝඩ් එකක් මේ විදිහට පාස් කරගත්තා. දැන් අපි BMS සර්කිට් එක නම් සම්පූර්ණයි. අපි අද බැටරි පැකේ අවුට්පුට් එක බලමු.
වලට පේනවා 3.3 වෝල්ටේජ් එකක් තමයි දැන් මේකට සම්බන්ධ කරලා charge වෙනවද කියලා ඒක බලමු ටෙස්ට් කරලා එකපාරක්. 230 DC ජැක් එක මේ විදිහට සම්බන්ධ කරගන්න. වලට පේනවද දන්නේ නැහැ මෙතන charging voltage indicator 230 කියලා green light එක පත්තු වෙනවා. මෙතන battery pack එකේ BMS එකෙත් අපේ එක මේ blue LED light එකක් blue හරි green හරි light එකක් පත්තු වෙනවා මේක full charge වුණාම. ගොඩක් වෙලාවට blue light එකක් තමයි මේක තියෙන්නේ මම කලින් මේක පාරක් හදපු battery pack එකේ blue light එකක් තියෙව full charge වුණාම red light එකක් පත්තු වෙනවා charge වෙද්දි මේ battery බහලා ඉඳලා තමයි මේක මේ විදිහට charge වෙන්නේ දැන්. දැන් ඔන්න මේ පැත්ත අඩු වැඩි කරලා බලමු. මේ ලැම්ප් එක සාර්ථකයි. මේක ෆුල් charge වුණා මීට වඩා එළියෙනවා. මෙතනට අපි ස්පොන්ජ් කැල්ල රෙදි පුම් කැල්ලක් තියාගත්තා නම් මේක හිර වෙන්න මාද තැයි. බලමු මේ විදිහට ස්පොන්ජ් කැල්ලක් දාලා මේක වැඩි වෙයිද දන්නේ ස්පොන්ජ් කැල්ල අපි try එකක් දාලා බලමු. මට පේනවා මෙතන ඉන්න රෙඩ් ලයිට් එක පේනවා. මෙතන පේනවා මේ විදිහ හොඳයි. මේ එළිය ඇති. මේක ග්‍රීන් ලයිට් එකත් අපිට පේනවා. ඉතින්දීම රීචාර්ජබල් ලැම්ප් එකක් හදාගන්න මේ වීඩියෝ බලන්න. ඔයාලට පේනවා දැන් මේ කඩෙන් ගත්තා වගේ ඔරිජිනල් වැඩ කරනවා. එළිය අඩු වැඩි කරන්න පුළුවන්. ලයිට් එක මාරු කරන්න පුළුවන්. මේ විදිහට මම මේකට 230 ඉන්පුට් කරලා පෙන්නන්න. ප්ලග් පොයින්ට් එකේ තියෙන වලට පේනවා. ඔන් කරපටි ඔෆ් වෙනවා. ලෝකෙ මෙතන charge වෙනවා පේනවා. ලිතියම් අයන් බැටරි එක charge වෙනවා. BMS එකේ red light එක පත් වෙනවා. මේක full charge වුණාම blue light එකක් හරි green light එකක් හරි පත්තු වෙනවා. ඔයාලට පුළුවන් ගෙදරදීම මේ rechargeable lamp එක මේ විදිහට හදාගන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ ඉස්සරහට හම්බෙමු. හැමෝටම සුබ දවසක්.